දර්ශනයේ මුඛ්‍ය පද පිළිබඳව සාකච්ඡා කරන මේ වීඩියෝ මාලාවෙන් මා අද තීරණය කළා නිර්ප්‍රභූත්වය නිර්ප්‍රභූන් කියන්නේ කවුරුද කියන එක සාකච්ඡා කරන්නට. මොකද මේ සංකල්පය ටිකක් සංකීර්ණ සංකල්පයක්. මේ සම්බන්ධයෙන් වෙනම අධ්‍යයන ශාස්ත්‍රයක් පවා තිබෙනවා. නිර්ප්‍රභූ අධ්‍යයනය. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා සබල්ටර්න්ස් නිර්ප්‍රභූන්. එතකොට මේ නිර්ප්‍රභූන් කියන්නේ කවුද කියන ප්‍රශ්නය හරිම ගැටලු සහගතයි සහ සංකීර්ණයි. ඒක ටිකක් හැදෑරිය යුතු දෙයක්. සාමාන්‍යයෙන් කෙනෙක් වචනේ අර්ථයෙන් මේ ගත්තොත් නිවැරදිම අර්ථය ලබා ගැනීම ටිකක් දුෂ්කර වෙන්නට පුළුවන්. දැන් මේකේ පරිවර්තනයේ ප්‍රශ්න තිබෙනවා. එකක් මේ නිර් කියන උපසර්ගය පාවිච්චි කිරීම පිළිබඳ භාෂාත්මක ගැටලුකුත් තිබෙනවා. අනෙක් කාරණය තමයි අර සබෝල්ටර්නිටි එහෙම නැත්නම් සබල්ටර්න්ස් කියන වචනේ අර්ථය නිර්ප්‍රභූ කියන වචනෙන් එනවද කියන එක. කොහොම වෙතත් මේක දැන් දීර්ඝ කාලයක් දශක කිහිපයක් ශ්‍රී ලංකාවේ භාෂාව තුළ සිංහල භාෂාව තුළ පාවිච්චි වෙලා තියෙන නිසා එය වෙනස් කිරීමේ උවමනාවක් ඇතයි කියලා මම හිතන්නේ නැහැ. ඒ භාවිතා කිරීම බොහෝ දෙනෙක් කරන නිසා කළ හැකි. නිර්ප්‍රභූන් කියන්නේ හුදෙක් අපට පෙනියන්නට පුළුවන් භාෂාවේ තියෙන යෙදුමානු අරගෙන නිර්ප්‍රභූන් කියන්නේ මේ ප්‍රභූත්වයක් නැති අයද කියන එක. නමුත් ඒක නෙමෙයි විචාරාධ්‍යයනයේදී සහ දර්ශනයේදී සහ පශ්චාත් යටචිත අධ්‍යයනය වගේ දේවල් වලදී නිර්ප්‍රභූන් කියන එකෙන් අදහස් වන්නේ. ඒ කියන්නේ ඒකේ තියෙන සල්ලි තියෙන එහෙම නැත්නම් ප්‍රභූත්වයේ තියෙන අය නොවන අයද මේ නිර්ප්‍රභූන් කියන්නේ. ඒකම නෙමෙයි. ඒකම නෙමෙයි නිර්ප්‍රභූත්වය කියන්නේ. මේක මූලික අදහස එන්නේ පශ්චාත් මාක්ස්වාදියෙක් කියන්නත් පුළුවන්, නව්‍ය මාක්ස්වාදියෙක්, නියෝ මාක්සිස්ට් කෙනෙක් කියලා කියන්නත් පුළුවන්. අන්තෝනියෝ ග්‍රම්ෂි කියන දාර්ශනිකයා ඔස්සේ තමයි අපිට මේ අදහස මුලින්ම එන්නේ. ග්‍රම්ෂි තමයි මේ සංකල්පය ගේන්නේ නිර්ප්‍රභූන් කියන සංකල්පය. නමුත් එය පස්සේ වැඩි වර්ධනය වෙනවා. එතකොට ග්‍රම්ෂිගේ අන්තෝනියෝ ග්‍රම්ෂිගේ මූලික අර්ථය ගත්තත් එයින් අදහස් වෙන්නේ නැහැ ඍජුවම නිර්ප්‍රභූන් කියන්නේ අර සල්ලි නැති ප්‍රභූත්වයක් නැති අය කියන එක. එතන ප්‍රධාන දෙයක් තමයි power and representation. බලය සහ නියෝජනය පිළිබඳ ප්‍රශ්නයක් එතන පැහැදිලිවම තියෙනවා. එතකොට මෙතෙන්දී නිර්ප්‍රභූන් නැත්ත වශයෙන්ම සමාජීය වශයෙන් දේශපාලනික වශයෙන් සේම ආර්ථික වශයෙන්ුත් ආන්තිකකරණයට ලක්වෙච්ච කණ්ඩායම. එතකොට මේ අය ආර්ථික ආන්තිකකරණයකට විතරක් නෙමෙයි ලක් වෙලා තියෙන්නේ. ඉකොනොමිකලි මාර්ජිනලයිස්ඩ් කට්ටියක් විතරක් නෙමෙයි මේ අය. මේ අය සමාජීයව දේශපාලනිකව ආන්තිකකරණයකට ලක් වෙලා තියෙනවා. එහෙම නැත්නම් ආන්තිකකරණය කියන්නේ මාර්ජිනලයිසේෂන් කියන්නේ මේ අය මාර්ජින් එකට තල්ලු වෙලා තියෙනවා. ඒක අපි සරලව පැහැදිලි කළොත් ඒ කියන්නේ සෙන්ටර් එකක් තියෙනවා, මැද තියෙනවා. ඒකේ පරිධිය තියෙනවා, අන්තය තියෙනවා. මේ අයව සෙන්ටර් එකට ගන්නෙ නැහැ. ප්‍රධාන කතිකාවට, ප්‍රධාන ධාරාවට ගෙනෙන්නේ නැහැ. ඒ අන්න එකට තමයි මාර්ජිනලයිස් කරන්නේ කියන්නේ. හරිද? එතකොට මේක මෙහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ නිර්ප්‍රභූන් ඉන්න පුළුවන්, සල්ලි තියෙන නිර්ප්‍රභූන් ඉන්න පුළුවන්. වත්කම් තියෙන, දේපොළ තියෙන නිර්ප්‍රභූන් ඉන්න පුළුවන්. උදාහරණයක් විදියට යම් සුළු ජන කණ්ඩායමකට අයිති, යම් ස්වදේශික ජන කණ්ඩායමකට අයිති පුද්ගලයෝ ඉන්න පුළුවන්. නමුත් ඒගොල්ලන්ට දේශපාලනික සමාජීය නිරූපණයක්, රෙප්‍රසන්ටේෂන් එකක්, ඒගොල්ලන්ගේ හඬ නොඇසෙන බවක් තියෙන්නට පුළුවන්. එතකොට ඒගොල්ලන් පොලිටිකලි මාර්ජිනලයිස්ඩ්. හරිද? ඒගොල්ලන්ට සල්ලි තිබුණට ඒගොල්ලන්ට මේ දේශපාලනික හඬක් නැහැ ඒගොල්ලන්ට. හරිද? එතකොට මෙතන මේ නිර්ප්‍රභූත්වයේ මූලික අදහස එනකොට ඒක එතෙන්දි කෙලින්ම අර power and representation කියන එකත් එක්ක පැහැදිලිවම බැඳිලා තියෙනවා. ඊට පස්සේ මේ නිර්ප්‍රභූ අධ්‍යයනය
ග්‍රම්ෂිගෙන් පස්සේ ව්‍යාප්ත වෙනවා සහ ඒක දිගුවක් බවට පත් වෙනවා මේ ගායත්‍රී චක්‍රවර්ති ස්පියක් ගායත්‍රී ස්පියක් කියලා අපි බොහොම ජනප්‍රිය දන්න ස්පියක්ගේ මැදිහත් වීම සහ ඊටත් කලින් ඇත්තටම මේ රණජිත් ගුහාගේ මැදිහත් වීම සහ තව නිරුපදු අධ්‍යයන කණ්ඩායම් ඉන්දියානු උගතුන් පාදක කරගෙන විශාල වශයෙන් වර්ධනය වෙනවා. තාම බලවත් දැන් රණජිත් ගුහාගේ අධ්‍යයන ශාස්ත්‍රය ගත්තම ඌ තාම ශක්තිමත් මේ නිර්ප්‍රභු අධ්‍යයනය ගොඩනගනවා. හරිද? එතකොට දැන් මේක අපිට හඳුනා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම දෙයක් තමයි මේගොල්ලන් උන්ගේ දේශපාලනික නිරූපණයට දේශපාලන බලයට තියෙන සීමිත ප්‍රවේශයක් මේ අයට. සාමාන්‍යයෙන් මූලික ලක්ෂණයක් මේ නිර්ප්‍රභුන්ට. හරිද? එතකොට ඒ වගේම ඒගොල්ලන්ගේ පර්ස්පෙක්ටිව්ස්, ඒගොල්ලන්ගේ අදහස්, ඒගොල්ලන්ගේ පර්යාවලෝකය ඒක මේ ඇහෙන්නේ නැහැ. ස්ට්‍රක්චරලි ඒගොල්ලන් එක්ස්ක්ලූඩ් කරලා තියෙනවා. ව්‍යුහාත්මකව බහිෂ්කරණයකට ලක් කරලා තියෙනවා. ධන ඒ කියන්නේ ප්‍රධාන ඩොමිනන්ට් රජයන ආයතනවලට සමාජීය සංස්කෘතික දේශපාලනික ආර්ථික ආයතනවලට ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. ඒගොල්ලන් ඉග්නෝර්ඩ්. ඔන්නෝක තමයි ප්‍රධානම ලක්ෂණයක් වෙන්නේ. එතකොට ගායත්‍රී ස්පිවැක් ලියුවා තාම වැදගත් ලේඛනයක් ලිපියක් කුඩා ලිපියක් පස්සේක දීර්ඝ වශයෙන් මේක ටිකක් තික් කරලා ලියනවා. නමුත් මේක මේ can the subalterns speak කියලා. මේ ලිපිය තාම පරිවර්තනීය ලිපියක් බවට පත් වෙනවා නිර්ප්‍රභු අධ්‍යයනය සම්බන්ධයෙන්. එතෙන්දී ඇය නගන මේ ප්‍රධානම තර්කය තමයි මේ can the subalterns speak. එතකොට නිර්ප්‍රභුන්ට කතා කරන්නට පුළුවන්ද? එතකොට මෙන්න මේක වැරදි ලෙස වටහා ගැනීම ලෝකේ පුරාම තිබිලා තියෙනවා මේ ලිපිය සම්බන්ධයෙන්. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ නිර්ප්‍රභුන්ට කතා කරන්න බෑ කියලා. එහෙම එකක් නැහැ. නිර්ප්‍රභුන් කතා කරනවා. They can speak. But their voice is not heard. අනේකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒගොල්ලෝ කතා කරනවා. ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. ඇහෙන ව්‍යුහයන් නැහැ. right ඇහෙන ව්‍යුහයන් දැන් අපි මෙහෙම හිතමු දැන් ලංකාවේ යම් ජන කණ්ඩායමක් ඉන්නවා right අපි හිතමු වැඩි ජනතාව කියලා හිතමුකෝ හරිද වැඩි ජනතාව එහෙම නැත්නම් අපි ලංකාවේ අඳගොවියෝ කියලා හිතමු එතකොට මේගොල්ලන්ගේ හඬ ඇහෙනවද ආයතන වලට ඇහෙනවද දේශපාලනික සංවිධාන වලට ඇහෙනවද පාර්ලිමේන්තුවට ඇහෙනවද වගේ ඒවා ප්‍රශ්න එනවා. හරිද? එතකොට මෙන්න මේක තමයි මේ ඩොමිනන්ට් ඉන්ස්ටිටියුෂන්ස් වලට හඬ ඇහෙන්නේ නැති එක තමයි ස්පියක් කියන්නේ මේගොල්ලෝ කතා කළාට ඇහෙන්නේ නැහැ ඒගොල්ලෝ. ඔන්න තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ඔක ලෝකේ පුරා දෙන ඔක ඉන්දියාවේ සමහර කුලවලට lower caste populations ඉන්නවා communities ඉන්නවා ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. right? ස්වදේශික ජනතාව ඉන්නවා ඇහෙන්නේ නැහැ. ඔස්ට්‍රේලියාවට ගියොත් ඇබරිජින්ස්ලාගේ හඬ ඇහෙනවද? ඊළඟට දැන් මෙතනදී can the subaltern speaks එකේදී යා ගොඩාක්ම උත්තර දෙන තැනක් තමයි මේ මිෂෙල් ෆූකෝ වගේ දාර්ශනිකයන්ට. ඒතර මේ ෆූකෝ තර්ක කරපු දෙයක් තමයි මේ සාමාන්‍ය මේ වගේ අවවර ප්‍රසාදිත මිනිස්සුන්ට කතා කරන්න පුළුවන් ඒගොල්ලන්ගේ හඬ නගන්න පුළුවන් කියන එක. එතකොට ගායත්‍රී ස්පියක් පෙන්නපු කාරණේ තමයි මේ ෆූකෝ කතා කරන්නේ යුරෝපියන් කන්ටෙක්ස්ට් එක. යටත් විජිත බවට පත් වෙච්ච යටත් විජිත වල ජීවත් වෙන අවුරුදු 100 ගණන් යටත් විජිත වශයෙන් ක්‍රියාත්මක වෙච්ච ලෝකයක ඉන්දියාව වෙන්න පුළුවන් ලංකාව වෙන්න පුළුවන්. ඒ වගේ තැන්වල මිනිස්සුන්ට මේ කතා කළාට ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. දැන් ඔය ස්ත්‍රීන් වගේ ගත්තාම ගායත්‍රී ස්පියක් පෙන්වන කාරණේ තමයි ඒගොල්ලන් doubly silenced.
ඒ කියන්නේ පුරුෂාධිපත්‍ය සහිත පුරුෂයන්ගෙන් බ්‍රාහ්මණයන්ගෙන් ඉන්දියාවේ ඒගොල්ලන්ගෙන් එක පැත්තකින් සයිලන්ස් කරනකොට ඊට පස්සේ කොලොනියලිසම් වලින් යටත් විජිතෙන් තවත් ආකාරයකින් සයිලන්ස් වෙලා ඒගොල්ලන්ගේ හඬ සපුරා ඇහෙන්නේ නැති තැනකට පත් වෙලා තියෙනවා. දැන් එතකොට දැන් අනිත් පැත්තෙන් එන ගත හැකි තර්කයක් තමයි සමහරට කියන්න පුළුවන් දැන් මේ කම්කරුවෝ නිර්ප්‍රභූන්ද දැන් ගයතිස්පියක් අනුව නම් නෑ. ඇයි කම්කරුවන්ගේ හඬ ඇහෙනවා. ඒගොල්ලන්ට යුනියන්ස් තියෙනවා, වෘත්තීය සමිති තියෙනවා. ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ හඬ නගන්න පුළුවන්. නමුත් අර පෙසන්ට්ස් දිනිඳු ගොවීන් ඉන්න පුළුවන්. ඒගොල්ලන්ගේ හඬ ඇහෙන්නේ නැහැ. ස්ත්‍රීන් ඉන්න පුළුවන්. පහත් කුලවල ස්ත්‍රීන්ගේ හඬ එහෙම පහසුවෙන් ඇහෙන්නේ නැහැ. කම්කරුවාගේ හඬ හැමතිස්සෙම නිර්ප්‍රභූත්වය අර මේ ගයත්‍රි ස්පියක්ගේ අර්ථ නිරූපණය අනුව. එයාගේ අර්ථයෙන් එහෙම මේ දැන් කම්කරුවාගේ හඬ කියන්නේ නිර්ප්‍රභූත්වයේ හඬක් නෙමෙයි. හරිද? එතකොට නිර්ප්‍රභූ කියන්නේ දැන් අපි සාරාංශයක් විදිහට ගත්තාම නිර්ප්‍රභූත්වය කියන්නේ ස්ට්‍රක්චරලි මාර්ජිනලයිස්ඩ්. හරිද? ඒ කියන්නේ අර ඔවුන්ගේ නිරූපණය, නියෝජනය, ඔවුන්ගේ හඬ ව්‍යුහාත්මකව බහිෂ්කරණයට ලක් කරලා තියෙනවා. ව්‍යුහාත්මකව බහිෂ්කරණයට ලක් කරලා තියෙනවා. ඒගොල්ලන්ට තියෙන බොහොම little opportunity to influence. බලපෑම් කරන්න තියෙන හැකියාව ඉතාම අවමයි. ඊට පස්සේ ඒගොල්ලන්ගේ මේ ඊළඟට ඒගොල්ල වෙනුවෙන් දැන් ඔය අපි දැන් ගොඩක් වෙලාට මේ කණ්ඩායම් වෙනුවෙන් ඒගොල්ල හිතන දැන් අපි කියන්නේ speaking for marginalized දැන් මේ ආන්තිකකරණයට ලක්වෙච්ච මේ නිර්ප්‍රභූන් වෙනුවෙන් කතා කරන්න පුළුවන් අය ඉන්නවා කියලා හිතනවා. ඒ කියන්නේ අපි හිතමු දැන් එතන මේ ප්‍රශ්නේ ඒ කියන්නේ ස්පියක් කියන විදිහට දැන් අපි කතා කරන්න හිතනවා කියන තැනම ඒ කියන්නේ උගත් පරිපාලකයෝ දේශපාලනඥයෝ ඒ වගේ අය අර මේ නිර්ප්‍රභූන්ට වෙනුවෙන් කතා කිරීම for marginalized people speak for marginalized people කියන එකම problematic right ඒක problematic right එතකොට අර සබර්ටන් ගේම නැත්තම් නිර්ප්‍රභූගේ තිබෙන සැබෑ පර්යාවලෝකය කවදාවත් මේ කියන්නේ එයාගේ පර්යාවලෝකය නෙමෙයි රීඉන්ටර්ප්‍රිටඩ්. හරිද? ඒ කියන්නේ අපි බුගත්තු ගිහිල්ලා නිර්ප්‍රභූන් වලින් හඬ නගනකොට හඬ නගන්නේ නිර්ප්‍රභූගේ හඬ නෙමෙයි. අර්ථ නිරූපණය කරපු දෙයක්. ලේඛනවල ලියන්නේ අර්ථ නිරූපණය කළ දෙයක්. right? දේශපාලකයෝ කතා කරන්නේ අර්ථ නිරූපණය කරපු දෙයක්. එතකොට ඒක නිසා ඔවුන්ගේ හඬ ව්‍යුහාත්මකව මර්ධනය වෙලා තිබෙනවා. එතකොට ගායත්‍රි කියන කාරණය තමයි subaltern cannot speak as a subaltern. right? එතකොට එයා කියන එක තමයි මේ existence systems of power මේ තියෙන බලයේ පද්ධති මගින් right කවදාවත් මේ ආන්තිකකරණයට ලක්වෙච්ච මිනිස්සුන්ට ඒගොල්ලන්ට genuine representation එකක් නියමාකාර වූ නියෝජනයක් ලබා ගන්නට බැහැ. නියමාකාර නියෝජනයක් ලබා ගන්නට බැහැ. right එතකොට ඒගොල්ලන්ට මේ බලාධිකාරය සහිත රජයන් මේ dominant institutions වලින් right හඬ ලබා ගැනීමට නම් එයා කරන යෝජනා ගණනාවක් තියෙනවා. එකක් එයා කරන එකක් තමයි යම් ආකාරයකට ඔවුන්ට ඔවුන්ගේම හඬ මතු කර ගැනීම සඳහා අවස්ථාව ලබා දෙන සංවිධානාත්මක ව්‍යුහය එහෙම නැත්නම් ආයතනික පද්ධතීන් වෙනස් කිරීම right ඒ කියන්නේ සහ create space where they can represent themselves කියන කාරණේ තමන්ටම තමන්ව නියෝජනය කිරීමේ
අවකාශය සකස් කිරීම කියන එක ගායත්‍රී ස්පියක් මතු කරන දෙයක්. රයිට්? ඊළඟ තර්කය තමයි අපි ඉදිරිපත් කරන එක තමයි intellectual should practice humility. එතකොට මේගොල්ලන් නිහතමානීත්වය, බුද්ධිමතුන්ගේ නිහතමානීත්වය, රයිට්? ඔවුන්ට හඬක් තිබෙනවා කියන දේ පිළිගැනීම, ඔවුන්ගේ හඬට මතුවෙන්නට ඉඩ හැරීම කියන දේ, ඒ කියන්නේ බුද්ධිමතුන් ගිහිල්ලා අර ආන්තිකකරණයට ලක් වෙච්ච නිර්ප්‍රභූන් නියෝජනය කිරීම වෙනුවට නිහතමානී භාවයට පත් කිරීම, ඔවුන් කෙරෙහි පැහැදිලි ලෙස, වඩා සංවිධිත ලෙස, වඩා පරිස්සමෙන් listen carefully කියන, ඔවුන්ට ඇහුම්කන් දීම කියන දේ ගායත්‍රී යෝජනා කරන දෙයක්. ඊළඟට ආයතනික ව්‍යුහයේ change the institutions that exclude them කියන එක එයා තියෙන දෙයක්. ඊළඟට collective action, සාමූහික ක්‍රියාවන්. ඒ කියන්නේ බිම් මට්ටමේ උදාහරණයක් විදියට ඔවුන් කියන්නේ marginalized එහෙම නැත්නම් ආන්තිකකරණයට ලක් වෙච්ච මිනිස්සු වෙනුවෙන් සංවිධාන ක්‍රියාත්මක කිරීම, ඔවුන් වෙනුවෙන් movements, ව්‍යාපාර, ඔවුන් වෙනුවෙන් අධ්‍යාපනය, මෙන්න මේ වගේ සාමූහික ක්‍රියාවන් ඔස්සේ ඔවුන්ට අර අහිමි වූ හඬ, එහෙම නැත්නම් ඔවුන්ගේ හඬ නොඇසී යාම නැති කර හැකි කියන යම් ප්‍රිස්ක්‍රිප්ටිව් අදහස් කිහිපයකුත් ගායත්‍රී යම් තැන්වලදී ලබා තියලා තියෙනවා. ඉතින් මේ අර්ථයෙන් ගත්තාම නිර්ප්‍රභූ අත්දෙන ඉතාම පුළුල් විෂයක් බවට පත් වෙලා තිබෙනවා. මේ දල අදහසක් නිර්ප්‍රභූවරයෙක් කියන්නේ කවුද? නිර්ප්‍රභූන්ගේ නිර්ප්‍රභූන්ගේ ලක්ෂණ මොනවද? ඒ ලක්ෂණ වල ඓතිහාසික තත්ත්වයන්, ඒ කියන්නේ ග්‍රාම්ෂි, රණජිත් ගුහා, ස්පියක් ආදී කරා එනකොට මේ අදහස පරිණාම වෙච්ච ආකාරය වගේ දේවල් පිළිබඳ ඉතාම සංක්ෂිප්ත අදහසක් දැක්වීම තමයි මෙහිදී බලාපොරොත්තු වුණේ.